Keells එකෙන් රුපියල් 100ට අඩු චොක්ලට් වර්ග හතක් ගෙනල්ලා තියෙන්නේ. Hi guys, ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ ඩබල් ට්‍රබල් එක. හරි, ඉතින් අපි එකිනෙක කාලා බලමු රේට් කරන්න පුළුවන් කොහොමද කියලා. අපි මුලින්ම තෝරගත්තා මැජික් චොක් ස්ටික් කියන එක. මේකේ ගාන වුණේ රුපියල් 25ක්. අපි ඊළඟට ගත්තේ රෙවෙලෝ එකේ ක්‍රන්ච් එක. මේ ප්‍රයිස් එක 100යි. අපි මීට කලින් මේක try කරලා තිබුණ නැහැ. නෑ, මගේ ෆස්ට් ටයිම්. අපි ඊළඟට ගත්තේ රිස්බෙරි එකේ බ්ලැක් මැජික් එක. රුපියල් 60යි. දෙන්න. ඊළඟට රෙවෙලෝ එකේ මෙන්න මේක තමයි තෝරගත්තේ. මේක රුපියල් 70යි වුණේ. දෙන්න රෝස පාට එක. අපි ඊළඟට ගත්තේ රිස්බෙරි එකේ රේව් කියන 70යි. දැන් තමයි තේරෙන්නේ මම ගොඩක් චොක්ලට් වර්ග කාලා නැහැ කියලා. අපි පොඩි කාලේ මොකද අර ඩෙල්ටා ටොෆි එකක් මම හිතන්නේ එහෙම රසකුත් තියෙනවා. අපි ඊළඟට ගත්තේ ට්‍රොපික් එක. මේක මම ආසම එකක්. රුපියල් 40යි. චිට් චැට්. රුපියල් 50යි. ඉතින් අපි මේ වර්ග හතම try කරා. ඉතින් මට සෙට් වෙන එකකට තියෙන්නේ මෙන්න මේක මැජික් චොක් ස්ටික් එක. මං කැමති එක. අනිත් එක රිස්බෙරි එකේ බ්ලැක් මැජික් එක තමයි මම රෙකමන්ඩ් කරනවා. ඒ වගේම ඔයාලා කාලා තියෙන රසම චොක්ලට් එක මොකද්ද කියලත් කමෙන්ට් එකක් දාන්න. අපි වැඩිය චොක්ලට් ලවර්ස්ලා නෙවෙයි. හරි. එහෙනම් ඉතින් අපි ආයෙ දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි. බයි.